බලු වේසියෝ. පදුගම් වල පදු හිඟන වේසියෝ, ක්‍රීම් බෝතල් විකුණන කරන මිනිස්සුන්ගේ ලෝක තෝ පිං හංසමාලි කියලා හිතුවද වුත්තිය ක්‍රීම් බෝතල විකුණුවට පස්සේ පොන්න ගෑණි. බෙල්ලත් කොටයි හුත්තිගේ ඩබල් චින්. කොහෙදෝ කෙමිකල් කලවම් කර කර ඩප්පි වලට දාලා පලයන් පදු හුකන් යන්න. සක්කිලි වේසියෝ ගාන්න එපා කිසිම කෙනෙක්. මං ඒකට වෙනම කතා කරන්න. මේ සක්කිලි ගෑනු කවුද මේ ගුබ්බෑයන් අස්සේ සර්ටිෆිකේට් කෑලි අටවගෙන ඈ හිඟන බල්ලෙකුත් තියාගෙන ඒකිට ඒකි අරකිත් ඒ වගේ වෙන්නේ. දැන් අර දේවාල වේසි යන කාර් කට්ටක් ගන්නවා. අරන් තනියෙන් මිනිහක් දාලා ඒක යනවා. එහෙම වේසියක් ඔය දේවාල වේසි. ඒක තමයි දේවාල වේසිට කෙලෙන්නේ. ඕ ක්‍රීම් ගානේ කිය. ලෝකෙ දිනලා. ගෙනත් දාන්න ආවද බස් ස්ටෑන්ඩ් එකට. ආප්පයක් ගැහුවේ නෑ රෑ. කලුච්චිත් එක්ක. පලයන් හුකන් යන්න. පට්ට වේසි. ආව මෙතන මට කෙලින්න ටෙලිෆෝන් නම්බර් ජෝර් දාන්නේ. අනේ පලයන් තොපේ ඩීලර්. තොපේ තොපි ඩීල් ආ පුක දෙනවද හතර වටේ ක්‍රීම් බෝ. අනේ පලයන් හිඟන හැත්ති කරේ යන්න. ක්‍රීම් ඩස්ට්බින් කෑලි විකුණ විකුණ 70 වර්ග ලංකාවේ ඉන්න මිනිස්සුන්ට ඒ හුත්තිරත් හොඳට හුකන්න ඕනේ. ඒකි මට බැන්නලු. ඈ බලු වේසි. බැන බැන ඉන්නේ ඇයි පලයන් හිඟන්න යන්න ගැහුවා රිපෝට් වේසිගේ ගැලවිලා ගිහිල්ලා ඔක්කොම ටික හුත්තිර ගලවගෙන තෝගේ ඇකවුන්ට් එක ප්‍රයිවට් දාගන් වේසි. ප්‍රසිද්ධියෙන් මං කියන වේසිට. ටෙලිෆෝන් නම්බර් කෑලි දාන්න පර්සනල් ඉන්ෆර්මේෂන් ගහපියව කෙල්ලේ වර්ෂා ගහපිය එකේ ඇකවුන්ට් එකට. එකියක් ඉන්න දැන් දේවාල වේසි ටික පුකු දෙන්නේ කි. මේකේ ගහපියව වැදිලා රිපෝට් මට ඇවිල්ලා. ගලවලා දානවා බලු වේසිගේ ඇකවුන්ට්. පලයන් හුකන් ඉන්න ණයට කයින් නැතුව හුත්ති. ඇයි තොටත් හොඳ ඒකෙන් පස්සේ මෙල්ලා යන්න උසාවි. ආ දැන් බේරගන්නකො බලන්න. කෑරි ලොල්ලි. මුන්ගේ වන්නන් කොහොම තද නෑ. මුන් මට කියනවා නම් මමත් කියනවා.